දාහත් වසරකට පසු හොංකොං සික්සර්ස් ක්‍රිකට් තරගාවලියේ ශූරතාව දිනා ගැනීමට ලහිරු මදුශංක ප්‍රමුඛ ශ්‍රී ලංකා කණ්ඩායමට අද හැකියාව ලැබුණා. ඒ තිවුණු අවසන් මහා තරගයේදී ප්‍රබල පාකිස්තාන කණ්ඩායම කඩුලු 3කින් පරාජය කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම මෙවර හොංකොං සික්සර්ස් ක්‍රිකට් තරගාවලියේ ශූරතාව දක්වා පැමිණියේ අපරාජිත වීමත් කැපි පෙනෙනවා. සත්වසරක විරාමයකින් අනතුරුව මෙවර හොංකොං සික්සර්ස් ක්‍රිකට් තරගාවලිය ආරම්භ වුණේ ලොව ක්‍රිකට් ක්‍රීඩා කරන සුපිරිතම රටවල් 12කගේ සහභාගීත්වයෙන්. ශ්‍රී ලංකා කණ්ඩායම මූලික වටේදී ඩී කාණ්ඩයෙන් තරග වීමට පිවිසුණු අතර එහිදී ඔවුන් ඕමානය සහ බංග්ලාදේශය පරාජය කරමින් අර්ධවසන් පුර වටේට සුදුසුකම් ලබා ගත්තා. අර්ධවසන් පුර වටේදී නේපාලයට එරෙහිව ලකුණු 40ක දැවැන්ත ජයග්‍රහණය කරගත් ශ්‍රී ලංකා කණ්ඩායම අවසන් පුර තරගයට පිවිසුණු අතර එහිදී ඔවුන්ගේ ප්‍රතිවාදිතය බවට පත් වුණේ මෑත කාලීනව ක්‍රිකට් පිටියේ සතුරා වන බංග්ලාදේශය. අද පෙරවරුවේදී පැවති මෙම තරගයේ පළමුව පතුරු පහර දුන් බංග්ලාදේශ කණ්ඩායම නියමිත පතුවර 6 අවසානයේදී කඩුලු 5ක් තැබී ලකුණු 103ක් රැස් කරමින් ශ්‍රී ලංකාවට අභියෝගාත්මක ඉලක්කයක් හිමි කර දුන්නා. මෙහිදී මෙවර තරගාවලියේදී ක්‍රීඩකෙකු වාර්තා කළ හොඳම පන්දු වැයීම සංග්‍රහන් කළ තරිඳු රත්නායක ලකුණු 33කට කඩුලු 4ක් බිඳ තැබුවා. බංග්ලාදේශ ක්‍රීඩා ලෝලීන් නයිපෙන් වූ තරගයේදී සුපිරි අපායාමක නිරත වූ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් පදුවර 5යි පන්දු 5කදී කඩුලු 3ක් තැබී ලකුණු 104ක් ලබා තරගයේ ජයතහවුරු කරගත්තේ අපරාජිතව අවසන් මහා තරගයට සුදුසුකම් ලබා ගනිමින්. එහිදී සඳුන් වීරක්කොඩි පන්දු 16කින් නොදෙවි අර්ධශතකයක් සහ ධනංජය ලක්ෂාන් ලකුණු 24ක් රැස් කළා. යනු අවසන් මහතරගයේ අපරාජිතින්ගේ සටනක් බවට පත්වෙද්දී ශ්‍රී ලංකාවේ ප්‍රතිමල්ලවින් බවට පත්වුණේ පස් වරක් ශූරතාව දිනාගෙන තිබුණු ප්‍රබල පාකිස්තාන කණ්ඩායමයි. අවසන් තරගයේ කාසියවාසිය වාසනාවද සිය පැත්තට පෙරළී යද්දී ශ්‍රී ලංකා නායක ලහිරු මදුශංක පළමු පන්දු රැකීම තෝරා ගත්තා. යනුව සිය වේග පන්දුවේ දෝලනයෙන් ප්‍රවේගකාරී පාකිස්තාන කෙතිකරුවන් අඩපණ කරන්නට ධනංජය ලක්ෂාන්ට හැකියාව ලැබුණේ පළමු පන්දු වාරයේදී ලකුණු 7ක් තුල කඩුලු 2ක් පිටතමයි. ඉන් පන්නරේගත් ශ්‍රී ලංකා පන්දු බලෑණිය පාකිස්තාන ඉනිමේ මුල් කරුණු 5 ලකුණු 51ක් වන විට තබා ගත්තේ තරගයේ පාලනීය සියතට ගනිමින්. එක් අන්තයක හුදු කළා වූ මොහමඩ් නක්ලාක් ඉනිමේ වැඩි හරියක් ලකුණු රැස් කරගනිද්දී ඔහු පන්දු 20කින් ලකුණු 48ක් ලබා සිටියදී දැවී ගියේ අවසන් කරුණු ලෙසයි. ඒ වන විට පාකිස්තාන ඉනිම පන්දු වාර 5යි පන්දු 2කදී නියමිත කරුණු 6ම දැවී ලකුණු 72ක් ලෙස සටහන් වී තිබුණා. අද්වැරීමේදී තනංජය ලක්ෂාන් සහ තරදු රත්නායක අතරේ කරුණු 2 බැගින් පෙදේ කියා. ජයග්‍රහණය සඳහා ලකුණු 73ක ඉලක්කයක් හඹා යන්නට පිටින් පිවිසියේ සඳු වීරක්කොඩි සහ ධනංජය ලක්ෂාන්. තරගාවලිය පුරාසිය පිටතට පණ පෙවූ සඳු වීරක්කොඩි අවසන් තරගයේදීද පන්දු 13කින් වේගවත් ලකුණු 34ක් ලබා ගත්තේ 4 පහරක් සහ දැවැන්ත 6 පහර 4ක් සමගින්. ඔහුගේ දැවී යාමෙන් පසු කඩුලු 3ක් ලකුණු 20ක් තුල බිඳ දමමින් තරගයට අවතීර්ණ වන්නට පාකිස්තානය උත්සාහ කළා. නායක ලහිරු මදුශංක පන්දු 5කින් ලකුණු 19ක් ලබා ගත්තේ 6 පහර 3ක් සමගින්. කෙසේ වෙතත් පිත්තෙන්දසියේ ජවය පෙන්වූ තරිඳු රත්නායක 6 පහර 2ක් සහ 4 පහරක් එල්ල කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම සුරකිව ජයග්‍රහණය කරා රැගෙන ගියේ පන්දු 4කින් නොදෙවි ලකුණු 16ක් ලබා ගනිමින්. ඒ අනුව තරිඳු එල්ල කළ මෙම 6 පහරෙන් ශ්‍රී ලංකාවට මෙවර හොංකොං සික්සර්ස් ශූරතාව දිනා දුන්නා. ඒ වන විට ශ්‍රී ලංකා ලකුණු පූර්වක වී තිබුණේ පන්දු වාර 5කදී කඩුලු 3ක් තැබී ලකුණු 76ක් ලෙසින්. ජයග්‍රහණයේ සතුට ශ්‍රී ලංකා ක්‍රිකට්කින්ගෙන් තෝරේ කලාකියේ මෙලෙසි. ශ්‍රී ලංකා කණ්ඩායම හොංකොං සික්සර්ස් ක්‍රිකට් තරගාවලියේ ශූරතාව දිනාගත් දෙවැනි අවස්ථාව මෙය වන අතර මීට පෙර 2007 වසරේදී ඉන්දිරිද සේරමගේ නායකත්වයෙන් ශ්‍රී ලංකාව ශූරතාව දිනාගෙන තිබුණා. අවසන් මහතරගයේ වීරයා ලෙසින් ධනංජය ලක්ෂාන් සම්මාන දිනාගත්තා. මෙවර තරගාවලියේදී කඩුලු 8ක් බිඳ දමමින් තරගාවලියේ වැඩිම කඩුලු ලාභියා වූ සරත් රත්නායක තරගාවලියේ වීරිය බවට පත් වුණා. ඒ අනුව 17 වසරකට පසු හොංකොං සික්සර්ස් ක්‍රිකට් තරගාවලියේ ශූරතාව ලහිරු මදුශංක ප්‍රමුඛ ශ්‍රී ලංකා කණ්ඩායම සිය දෝතර ගත්තේ මෙලෙසින්.